රෙහන් ගිය සතියේ මෙහෙ බැජ් එකක් කරන සෙනසුරාදා. ඒ බැජ් එකේ ළමයි ට්‍රේඩ් කරලා මොකද්ද ඒගොල්ලන්ගේ මේ විදිහට තියෙන රිසල්ට් එක? ගාල් ඉතින් හැමදාමත් රිසල්ට්ස් තියෙනවනේ අයියේ. ඔන්න දැන් චුට්ටකට කලින් $200 ගානක ප්‍රොෆිට් කාඩ් එකක් ෂෙයා වෙලා තිබ්බා. කො අපිට පොඩ්ඩක් බලන්න පුළුවන්ද ඒක? එන්නකෝ පෙන්නන්න. මේ තියෙන අපේ ගාල්ලේ 61 වෙනි ෆිසිකල් බැජ් එක. ඒතර දැන් පොඩි වෙලාවකට කලින් අපේ ගෲප් එකට ෂෙයා වුණා මෙන්න මේ විදිහට $264ක ප්‍රොෆිට් කාඩ් එකක්. එතනින් ඉස්සරහට ගියාට පස්සේ අපි $101ක ප්‍රොෆිට් කාඩ් එකක් ෂෙයා වෙලා තියෙනවා. එතනින් ඉස්සරහට අපි ගියාට පස්සේ ප්‍රොෆිට් කාඩ් ෂෙයා වෙලා තියෙනවා තව කිහිපයක්. මේ විදිහට එයාලගේ ඇනලයිසිස් ෂෙයා කරලා තියෙනවා. ප්‍රොෆිට් කාඩ් එක තව කිහිපයක් තියෙනවා. එතකොට ශ්‍රේහන් මම සෝෂල් මීඩියා වල ගොඩක් දැකලා තියෙනවා එඩිට් කරා, ඒ වගේම ඔය වෙනස් කරලා දැම්මා කියලා කියනවා. එතකොට අපිට එහෙම නැතුව නිකන් ඇත්තට P&L එකක් බලා ගන්න බැරිද ඔය ළමයින්ගේ? මේ දැන් ගෲප් එකට අන්තිමට ප්‍රොෆිට් කාඩ් එකක් දාපු ළමයා මාත් එක්ක දැන් චුට්ටකට කලින් චැට් කර කර හිටියා. එයා නම් මට P&L එකක් එවලා තිබුණා. මේ තියෙන අයියේ P&L එක. එතකොට මෙයා සතිය ඇතුළත $500 ගානක ප්‍රොෆිට් එකක් අරගෙන තියෙනවා. එතකොට ප්‍රොෆිට් කරලා විතරද ලොස් වෙලා නැද්ද ඒ ළමයා? මෙයාගේ අයියේ සතියේ ටෝටල් ප්‍රොෆිට් එක තියෙනවා $549ක්. හරි. එතකොට එයාගේ ටෝටල් ලොස් එක තියෙන්නේ $36යි. එතකොට එයාගේ නෙට් ප්‍රොෆිට් එක තියෙනවා $513ක්. ඉතින් මම මේ අද ඉන්න අපේ ගාල්ලේ බ්‍රාන්ච් එකේ මං කලින් මේ වගේම වීඩියෝ එකක් කරලා ඉතින් අපි මාළඹේ බ්‍රාන්ච් එකේ. ඉතින් මං මොන බ්‍රාන්ච් එකේ කොහොම ඉගෙන ගත්තත් ඔයා ඉගෙන ගන්න ඊක්වෙස්ට් එකෙන් නම් ඔයාට හරියටම ට්‍රේඩින් ගැන සම්පූර්ණයෙන්ම ඉගෙන ගන්න පුළුවන්. ඔයාටත් මේ වීඩියෝ එක බලන කෙනෙක් විදියට මේ විදිහට ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් ගැන කිසිම අයිඩියා එකක් නැති කෙනෙක් වුණත් අපිත් එක්ක සම්බන්ධ වෙලා මුලින් ඉඳන් මේ ගැන ඉගෙන ගන්න පුළුවන්.